බෝදුරට අද දිනේදී වතුෘතිී නැමතිවරයා හිටපු අමාත්‍යංශයම දියුරුන් දෙන සුදානමත් තිබෙන එක්කෝ අදෝ හෙට ලැජ්ජාවට පත්වෙනවා. අපි අර විශේෂ විමර්ශණ කමිටුවට කියල පැමිල්ලද්දාපික සම්බන්ධව මොකද අපි දැන් මේ සත්‍ය කරුණු මෙරට සිංහල ව්‍යාපාරිකයා මර්ධනය කරපු ආකාරය, මෙරටේ පාසල් දරුවන්න මත්ද්‍රව්වය වෙළඳ පොළතුර සුලභ කිරීමේ කාර්යභාරය, මෙරටේ මිනිස්සුන්ට සත්වාරය යටතේ ආහාරපාන කල්ලිකුත්තේ චාරපාන මෙරටේ මිනිසුන් පරිභෝජන සතසර ලබා දුන්න ආකාරය කරුණු තුන තමයි මම ගිල්ල පළින් පැමිණ දැම්මේ. පැය දෙකමාරක් මම කට උත්තර ගත්ත ඉප්සී එක අද වෙනතුරු හුම් නෑ. මම මේ සම්බන්ධනේ තියන්නේ 31 දැන් පස්සේ මම යනෝ ඉප්සී අයිඩි එකට ගිහිල්ල මම දාපු පැමිණිල්ලයි මේ වයි සියලුම දේවත් ඉල්ලගෙන වතුරු දිනු තම්බෙල වැඳලා සමාව ගන්නෝ. වැඩක් නෑ රටේ ඉතින් දැන් ඇමතිකමත් දෙනවනම් නැවත අපි වැඩක් නෑනේ. අපි අපේ දැන් මගේ ව්‍යාපාරිකෝ සමාජිකනේ මිනිස්සුන්ට දැන් දිගට හරහාට ආයි මේගොල්ලෝ දඩ ගහන පටන් ගන්නෝ. ඒක තමයි මේ වෙන්නේ. දැන් සුද්ධ කරලා පවිත්‍ර කරලා සියලුම දේවල් කරලා රනිල් වික්‍රමසිංහ මහත්තයා වතුරු දින මහත්තයාගේ වෙනම ඡන්ද ගොඩක් හදලා තියෙනවා. ඒ ඡන්ද ගොඩ ඊළඟ මැතිවරණයේදී තමන්ගේ පැත්තට ගැනීමේ ක්‍රමවේදය හදලා තියෙනවා. ඒක හරියක සාර්ථකයි. 100 ඡන්ද ගන්න තමන්ගේ පක්ෂ ඡන්ද ගන්න නෙවෙයි රනිල් වික්‍රමසිංහ කතා කරන්නේ. සුළු ජන ඡන්ද ලක්ෂ තියගෙන කතා කරන්නේ. ඒ කියන්නේ අනුන්ගේ පහණෙන් එළිය බලන හදන්නේ. ඒ වැඩේ කරලා තියෙන්නේ. මුං කාටවත් ගාණක් නැහැ සාරාංගේ ප්‍රහාර ගැන. දෙන්නයි පොලිස්පති මෙයා විතරයි ඉන්නේ. අපි අපේ කාලේ වැය කළ නිකම් බුරුගේ පැමිණිලි දැම්මා. මම විතරක් නෙමෙයි අර පූජ්‍ය සිවිල් සංවිධාන සියලු දෙනා අපේ සියලු දෙනාටම ආරාධනා කරනවා. අපි එක දවසකට ගිහිල්ලා අපි දව පැමිණිලි ටිකක් ඉල්ලාස් කරගෙන අපට වෙච්ච අපේ කාලය සහ මේවා විනාශතුල අපරාධයක්. අපි ඇත්තටම හරක් වැඩක් නැහැ මේ රටේ කතා කරලා මේවා. මම කතා කරේ ඇත්ත. මම අභියෝග කරන පාරිභෝධිකාරියුන්නේ මහත්තුරුන්ට. මම දව පැමිණිලි තුනු දාන්න අධිකරණයට මම මේ රටේ පෙන්වන්න බදුරුදීන් කරපු බලුවැඩ පාරට ජඩඩ සියල්ල බදුරුදීලක් නෙමෙයි පාරිභෝධිකාරිය අධ්‍යක්ෂ ජනරාල්නේ පවුසර්ගඩ මම පෙන්වන්න. මෙරටේ මිනිසුන් ජරා ඩස්බින් තේපවන්න ඒ තේවල දාන ඩයියෙක් ගෙනයි මුස්ලිම් මිනිස්සු උන් අහුණා. ඒ එකක්වත් පරීක්ෂණ නැහැ. අපේ සිංහල ව්‍යාපාරිකයන් 1,800ක් දඩ ගැව්වා. කෝටි 8ක්. මේ අපේ සල්ලි. අපි ලේන්සුවක් ගියත් දෙන දාඩි බීදා ගන්න. මේවට පරීක්ෂණ නැහැ. ඒ හින්දා ලැජ්ජ වෙනවා අපි. මාධ්‍යෙන් ඉතාමත් ගෞරවයෙන් ඉල්ලා සිටින අපිට සමා වෙන්න. අපිත් මේ මාධ්‍ය ස්ථාවර කියලා කතා කරලා පැමිණිලි දාලා මේව ප්‍රකාශ විකාශය කරා. කරන්න දෙයක් නැහැ. අපි හරක් අන්න ඇමතිකම දිරුන් දෙනවා. අපි සුප්පතුන් සියපතුන් දිද්ද තව තවත් තමන් කරන් කිය දේවල් වැඩි වැඩියෙන් කරන් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දැනුත් මෙතන හමුදාවෙන් චෙක් කරනවා. කොයි වෙලාවෙ ගහයිද කියලා දන්නේ නැහැ. අවුලක් නැහැ සාහරණලා ඉඳ කට්ටිය අවුලක් නැහැ. ඇමතිව සියලු දන්නේ දාස් ආයි ගහනවා. ෂුවර් ගහනෙක් ගහනවා. අන්න එහෙම නොවේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මෙතන හමුදාවෙන් ඉඳ මොනවද දන්නේ නැහැ. මෙතන චෙක් කරනවා. මෙන්න දැන් මේ මෙතන ඉන්නවා. බලන්න බුරුදු කියලා ගිහිල්ලා මොනවාද දැක් වෙයි. අරූ ඇමතිකම දිරුන් දෙනවා.